සුබ දවසක්. SLE මණිකට YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් එහෙමනම් අද අලුත් වීඩියෝ එකක්. ඒ කියන්නේ මේ වීඩියෝ එක skip නොකර සම්පූර්ණ වීඩියෝ එක බලන්න. එතකොට තමයි මේ වීඩියෝ එකේ කියලා දෙන දේ ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙමනම් තාම SLE මණිකට YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි channel එකට දාලා තියෙන සියලුම වීඩියෝ ටික මුල සිට හරියට නිසියාකාරව බලන්න. ඉංග්‍රීසි typing, data entry, freelancing, mini job, affiliate marketing ගොඩක් දේවල් දාලා තියෙනවා. ඉතින් තව ඉදිරියට මීට වඩා හොඳ වීඩියෝ කිහිපයක් දානවා. ඉතින් ඒ වගේම තමයි අපේ තියෙන ඊමණි best trips article දාලා තියෙන Facebook follow account එක. මේ account එකටත් ඔයගොල්ලෝ යන්න. ඒ වගේම තමයි ගිය වීඩියෝ එකක් දැම්මා. මේ channel එකට ගිය පාර වීඩියෝ එකක් දැම්මා. remotehub.com. ඉතින් ඕගොල්ලන්ට මේකේ ඕනම ජොබ් එකක් හොයාගන්න පුළුවන් විදිහ ගැන සම්බන්ධව වීඩියෝ එකක් දාලා තියෙනවා. මෙන්න මේ වීඩියෝ එක remote hub සම්බන්ධව. මේ වීඩියෝ එකත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් බලන්න. ඒ වගේමයි මේ site එකේ ගිහිල්ලා ඔයගොල්ලන්ට ගැළපෙන ජොබ් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ skills හදාගෙන තියෙනවා. ඒ skills වලට අදාළව මෙතනින් ජොබ් එකක් ඕගොල්ලන්ට apply කරලා හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ප්‍රොජෙක්ට් එකකට apply කරලා ලබා ගැනීම හැකියාවක් තියෙනවා. එහෙමනම් අද යමු අපි මොකද්ද මොනව සම්බන්ධවද කතා කරන්න කියලා. ඉතින් මම අද තෝරාගත්තා ලෝකයේ ලොකුම freelancing market place එක Fiverr එක සම්බන්ධව කතා කරනකොට skill එකක් හදාගෙන නැති කෙනෙකුට උනත් ඕගොල්ලන්ට Photoshop බැරි කෙනෙකුට උනත් ඕගොල්ලන්ට මේ photo background remove කරන මෙන්න මේ service එක දෙන්න පුළුවන්. හරි. ඉතින් ඕගොල්ලන්ට මේ service එක දෙන්න ඊටාම සරල දැනුමක් තමයි ඕනේ. හැබැයි සරල දැනුමක් තිබුණාට ඕගොල්ලන්ට මේ Fiverr එකට ඇවිල්ලා හරියට profile එක හදාගෙන හරියට gig එකක් create කර ගැනීමේ දැනුමක් ඕගොල්ලන්ට තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ Fiverr කරන්න කැමති නම් ඒ වගේම තමයි ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ස්කිල් එකක් හදාගන්න. ඉතින් Photoshop එහෙම ඕගොල්ලන්ට ඒ කියන්නේ Photoshop පුරුදු පුහුණු වෙන්න පුළුවන් නම් Photoshop වැඩක් වෙන්න පුළුවන් නම් ඕගොල්ලන්ට Fiverr එකේ ඕන තරම් සර්විස් දෙන්න පුළුවන්. gigs දාන්න පුළුවන් එක කැටගරි වලට අදාළව ඩිසයින් පැත්ත ගොඩක් ඕගොල්ලන්ට ටච් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ photo background remove මෙන්න මේ සර්විස් එක. ඒ කියන්නේ මේ ෆොටෝ එකක මේ තියෙන ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න. අපට තියෙන මේ පරිසරය රිමූව් කරන්න මේ සර්විස් එක ඕගොල්ලන්ට කිසිම දැනුමක් නැතුව Photoshop දැනුමක් නැති වුණත් දෙන්න පුළුවන් ඕගොල්ලන්ට Canva එකකින්. එහෙම නැත්නම් ෆොටෝ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කියලා ඔයගොල්ලෝ ගහලා බලන්න මේ Google එකේ photo background remove online free tool කියලා ඕනි තරම් තියෙනවා. මේ photo background remove කරන්න පුළුවන් online tool. ඉතින් අන්න ඒ වගේ tool 8ක් මම දාලා තියන්නම් මේ වීඩියෝ එකේ description එකට Canva Pro නැති කට්ටියට. හරිද? ඉතින් ඔයගොල්ලන්ට මම මෙතනින් example gig එකක් ගත්තා. මේ ඔයගොල්ලන්ට පෙන්නන්න. ඇත්තටම කියනවා නම් මම මේ Fiverr සම්බන්ධව මුල සිට කතා කරන්නේ. ඒ කියන්නේ දාලා idea එකක් දෙන්න තමයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. ලක්ෂ ගාණක් තියෙනවා. ඉතින් photo background remove කරන service ලක්ෂ ගාණක් තියෙන. ඉතින් ඕගොල්ලන්ට local service කීයද ලංකාවේ කී දෙනෙක් මේ photo background remove කරන service එක දෙනවද කියලා මේ මෙතනින් ඇවිල්ලා tick mark එක දාලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ ගොඩක් photo background remove කරන මේ ඒ කියන්නේ gig වලට ගොඩක් orders ඇවිල්ලා තියෙනවා. ඔයාලන්ට පේනවා ඇති ගොඩාක් orders ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක නිසා මේක හොඳ service එකක් දෙන්න පුළුවන්. හොඳ කැටගරි එකක් තමයි මේ photo background remove කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම කරන්න ඕනේ ඊට කලින් මම ඕගොල්ලන්ට මේ gig එකක් ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. මේ තියෙන image background remove කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙයා level 2 සේලා කෙනෙක්. ඒ වගේම තමයි මෙයාට orders ඇවිල්ලා තියෙනවා 1168ක්. ඒ වගේම තමයි මෙයා basic එකට ගන්නේ $5යි, standard එකට $10යි, premium එකට $35යි. එතකොට මෙයා photo 100ක් background remove කරනවා $35කට.
ඒ වගේමයි ස්ටෑන්ඩඩ් එකට ඉමේජස් 30යි ඩොලර්ස් 10යි. මෙයා බේසික් එකට මේ ඩොලර්ස් 5යි ඉමේජස් 15ක් මෙයා බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් මෙතන බේසික් එක මෙයා 1 day delivery කරනවා. ස්ටෑන්ඩඩ් එකත් මෙයා 1 day, ප්‍රීමියම් එක 2 day. ඉතින් ඇත්තටම කියනවා නම් ඉතින් මේ ෆොටෝ 15ක් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න මහ ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ Fiverr එකේ මෙන්න මේ සර්විස් එක ඔයගොල්ලෝ පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති සරලවම වෙන්නේ මොකක්ද කියලා before after කියලා තියෙනවා. ඉතින් image එක මේ කලින් තියෙන විදිය මේ විදිහට තමයි background එක remove කරපුවම තියෙන්නේ. හරි. ඉතින් මෙයාගේ sample images දාලා තියෙනවා මේ. sample images දාලා තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ මෙයාගේ description එක, ගිගේ description එක. මෙයා කොහේ කෙනෙක්ද? මෙයා බංග්ලාදේශ කෙනෙක්. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ගිග් කිහිපයක් ඕගොල්ලන්ට හොඳට බලලා ඕගොල්ලන්ට හොඳ අධ්‍යයනයක් කරන්න පුළුවන්. හොඳට අධ්‍යයනය කරලා හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේ image background remove කරන එක ඕගොල්ලන්ට Canva එකෙන් කරන්න පුළුවන්. Canva හැබැයි free එකෙන් කරන්න බෑ. ඕගොල්ලන්ට Canva Pro එකෙන් තමයි කරන්න වෙන්නේ. හරි. ඒකත් හොඳට මතක තියාගන්න. ඒ වගේම තමයි මම ඕගොල්ලන්ට QR මේ මම දාලා තියන්නම් මේ image background එක remove කරන මේ online tool 8ක් දාලා තියන්නම් කියලා කිව්වා. මම ඔයගොල්ලන්ට Canva Pro නැත්තම් ඔයගොල්ලන්ට Photoshop ඔයගොල්ලන්ට වැඩි බැරි නම් ඔයගොල්ලෝ අර tool 8 මේ 8න් එකක් හරි ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. ඒ වගේ free තියෙනවා. මේ ඔයගොල්ලන්ට මෙහෙම සර්විස් එකක් දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තව කියන්න ඕනේ දෙයක් තියෙනවා මේ Fiverr විතරක්ම නෙමෙයි. ඔයගොල්ලන්ට තව ඕන තරම් freelancing platform තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට Freelancing තියෙනවා. ඒ වගේම තමයි Kwork, SEO Clark, Latium, මීට අමතරව තව ඉතින් ගොඩක් ඔය freelancing sites තියෙනවානේ. Legit මේ වගේ site වලත් ඕගොල්ලෝ ගිහලා බලන්න. මේ Fiverr එකේ competition එක ගොඩක් වැඩි, තරඟකාරීත්වය ගොඩක් වැඩි. ඔයගොල්ලෝ අර freelancing site වලත් ඔයගොල්ලෝ ගිහලා search bar එකට ගිහලා search කරලා බලන්න. photo background remove කරන සර්විස් එක දෙන්න කී දෙනෙක් ඉන්නවද? ඒ වගේම තමයි orders එනවද? මට මතක විදිහට Canva කියන ඒ freelancing platform එකේ photo background remove කරන gig වලට හොඳ orders ප්‍රමාණයක් ඇවිල්ලා තිබ්බා. මට මතකයි. ඕගොල්ලොත් ගිහලා පොඩ්ඩක් search කරලා බලන්න. හරි. ඕගොල්ලන්ට තියෙන්නේ දැන් ඕගොල්ලන්ට Canva Pro තියෙන කට්ටියට නම් මෙන්න මේ විදිහටයි කරන්නේ. ඉතින් මම මෙතනින් මොකක් හරි ගන්නම් Facebook post එකක් අරගෙන මෙතනින් මම ගන්නම් create blank Facebook post කියලා. ඊට පස්සේ පොඩ්ඩක් load වෙනවා. හරි. මම මෙතෙන්ද ඩවුන්ලෝඩ් කරගත්තා image එකක්. මේ image එක මම මෙතෙන්ද අප්ලෝඩ් කරගත්තා. sorry Google එකෙන් අප්ලෝඩ් කරගත්තා. ඉතින් මේ අප්ලෝඩ් කරගත්ත image එක මම මෙතෙන්ද දාන්නම්. දාලා මේ පොඩ්ඩක් ලොකු කරගන්නම් image එක. ඕගොල්ලන්ට පේනවා ඇති මේ image එකේ මේ background remove කරන සම්බන්ධව ගොඩක් YouTube එකේ වීඩියෝ සිංහලේව තියෙනවා. ඕගොල්ලෝ ඒවත් බලන්න. ඉතින් මට මේක අහම්බෙන් මතක් වුණ ගමම්ම මම මේක දැම්මේ. ඉතින් අර ඕගොල්ලන්ට අලුත් කට්ටිය ඉන්නවා මේක වැදගත් වෙයි කියලා. ඉතින් මේක මම අර කලින් කිව්වා වගේම Fiverr එකේ විතරක්ම නෙවෙයි ඕගොල්ලන්ට අනිත් freelancing platform වලත් ඕගොල්ලෝ try කරලා බලන්න. මේ image එක උඩ click කරන්න. click කරලා මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති edit image කියලා තියෙනවා. මේ edit image වල මෙන්න මෙතන තියෙනවා ඕගොල්ලන්ට background remove කියලා. ඕගොල්ලන්ට මෙන්න මෙතන click කරාම මේකේ පොඩි වෙලාවක් යනවා. පොඩි වෙලාවක් ගිහලා ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ background එක remove වෙනවා. ඒ කියන්නේ මෙතන අර තිබ්බ මේ අවට තිබ්බ පරිසරයේ මෙතන නැහැ. ඕගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේකේ ඔයාලන්ට නිගමට ගිහිල්ලා බලන්න මෙයාගේ images
right මේ වගේ අතර වෙනසක් නැහැනේ මේ පේනවනේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරාම මේ ඕගොල්ලන්ට පේනවනේ මහ ලොකු ඒ කියන්නේ අපිට ෆොටෝෂොප් වලින් කරා වගේම තමයි මේ ෆොටෝෂොප් වලින් කරා වගේම තමයි ඉතින් අය කිසි වෙනසක් නැහැ මේ ඕගොල්ලන්ට ඉතින් මේ ඉමේජ් එක ලොකු කරගන්න පුළුවන් ඉතින් ඇදලා ලොකු කරගන්න පුළුවන් එහෙට මෙහෙට දාගන්න පුළුවන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ Canva එකෙන් උනත් අපිට හරියට Photoshop වලින් වගේම Canva Pro එකෙන් දෙන්න පුළුවන් මේ background remove කියන සර්විස් එක දෙන්න පුළුවන් ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන ඉතින් ඒ අවශ්‍ය ෆයිල් ෆෝමැට් එකකින් මෙතෙන්ට ගිහිල්ලා share ගිහිල්ලා මෙතෙන්ට download ගිහිල්ලා මෙතෙන්ට ෆයිල් type එක ඕගොල්ලන්ට PNG එකක් විදියටද කොහොමද ඕගොල්ලන්ට select කරගන්න පුළුවන් JPG එකක් විදියටද select කරගෙන ඉතින් ඕගොල්ලන්ට මෙතනින් ගිහලා download දෙන්න විතරයි තියෙන්නේ ඉතින් Canva Pro එක. ඉතින් මේ Canva Pro එක අපේ membership WhatsApp group එකට දාලා තියෙනවා Canva Pro එක. ඉතින් ඕගොල්ලන්ට කැමති කට්ටිය ඉන්නවනම් මේක Canva Pro එක ලබා ගන්න membership group එකට add වෙන්න. ඉතින් ඒ වගේම තමයි අපේ free WhatsApp group එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට ඒ free WhatsApp group එකට join වෙලා ඕගොල්ලන්ට කැමති කට්ටිය ඉන්නවා නම් ඕගොල්ලන්ට membership WhatsApp group එකට join වීමේ අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වගේ මෙන්න මේ වගේ Fiverr එකේ කිසිම skill එකක් නැතුව කිසිම දැනුමක් නැතුව ඉතින් ඕගොල්ලන්ට දෙන්න පුළුවන් සර්විස් සම්බන්ධව මම ඉදිරියට වීඩියෝ කිහිපයක් ගේනවා. ඉතින් මම ඒ වගේ කිසිම skill එකක් නැති කට්ටියටත් Fiverr එකේ වැඩ කරන්න පුළුවන් විදියට සර්විස් එකක් දෙන්න පුළුවන් විදියට මම කිසිම skill එකක් නැති කට්ටියට මම ගොඩක් කැටගරි හොයාගෙන තියෙනවා. මම Google එකේ search කළා ඒ වගේම තමයි මම Fiverr එකේ ඇවිල්ලා මේ search කරලා මම හොයාගත්ත ගොඩක් සර්විස් තියෙනවා. මෙව්වට ලොකු ස්කිල් එකක් ඕනේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ ඕගොල්ලන්ට මම ඉදිරියට වීඩියෝ කිහිපයක් ගේන්න. ඉතින් තව දෙයක් කියන්න ඕනේ දැන් මේක ඇවිල්ලා මේක කිසිම ස්කිල් එකක් නැහැ කියලා කිව්වට ඇත්තටම ඕගොල්ලන්ට Fiverr වැඩ කරනවා නම් ඉංග්‍රීසි ටික ඇත්තටම තියෙන්න ඕනේ. ඉංග්‍රීසි ටික නැති වුණොත් මම අර කලින් කිව්වා වගේ මේ ටයිටල් එකක් ඒ වගේම තමයි මේ ඩිස්ක්‍රිප්ෂන් එකක්. හරි. ඒ වගේම තමයි මේ ඉමේජස් ටික එතකොට මේ පැකේජස් ටික තව ගත්තොත් අපේ මේ ප්‍රොෆයිල් එක කම්ප්ලීට් කරගන්න මේ වගේ දේවල් ඉතින් කරගන්න බෑ ඉංග්‍රීසි දැනුමක් නැතිනම් සරලව ඉංග්‍රීසි දැනුමක් ඕගොල්ලන්ට ඇත්තටම Fiverr freelancing කරනවා නම් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. එහෙම මං කියන්නේ එහෙම නැති වුණොත් අර ඕනම කෙනෙක් හිතනවනේ රයිට් ඇවිල්ලා කරන්න පුළුවන් කියලා. යාර යම් කිසි ඉංග්‍රීසි දැනුමක් අඩුම තරමේ බේසික් ඉංග්‍රීසි දැනුමක්වත් ඕගොල්ලන්ට තියෙන්න ඕනේ මේ වගේ ටයිටල් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකක් මේ ටික හදාගන්න. ඉතින් ඕක තමයි මට දාලා අයිඩියා එකක් දෙන්න ඕනේ උනේ. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. මේ Canva එක යූස් කරලා ඕගොල්ලන්ට ගොඩක් සර්විස් දෙන්න පුළුවන් මේ Fiverr එක හරහා. එතකොට අපිට මේ social media post designing මේ වගේ photo background remove කරන දේවල් ඒ වගේම තමයි YouTube thumbnail හදනවා. එතකොට ඒ වගේම තමයි තව flower designing කියන social media design කියන social media post designing මීට අමතරව CV හදලා දෙන්න පුළුවන්. මේ වගේ intro outro හදන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් පුළුවන්. ඒක නිසා මම ඕගොල්ලන්ට කියන්නේ ඕගොල්ලෝ Canva එක පුරුදු වෙන්න. මොකද ඕගොල්ලන්ට Canva එක පුරුදු වෙන්න පුළුවන් නම් ඕගොල්ලන්ට freelancing කෙනෙක් විදියට ඇත්තටම ගොඩක් වැඩ කොටසක් කරගන්න පුළුවන් මේ Canva එක හරහා. ඒ කියන්නේ freelancing කෙනෙක් විදියට ඕගොල්ලන්ට වැඩ කරලා සාර්ථක වෙන්න පුළුවන්, සර්විස් දෙන්න පුළුවන්. ඕගොල්ලන්ට මේ Canva එක A to Z හරියට පුරුදු පුහුණු වුණා නම් ඉතින් මේ Canva එකට ඕගොල්ලන්ට මේ Canva එක free එකෙන් උනත් වැඩ කරන්න පුළුවන්. හැබැයි pro එකෙන් ඕගොල්ලන්ට ඕනෙම template එකක් edit කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඕනම දෙයක් මේ Canva එකේ pro කෙනෙකුට වැඩ කරන්න පුළුවන්. ඉතින් අර watermark වදින්නේ නැහැ. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට මේ Canva Pro එක ලබා ගන්න මේක ලොකු අවස්ථාවක්. ඒ කියන්නේ මේ කාලේ හැටියට මේ ලංකාවේ තියෙන සිටුේෂන් එක හැටියට ඕගොල්ලන්ට දෙයක් පුරුදු වුණොත් අනිවාර්යයෙන්ම ඒක තව එක්ස්ට්‍රා ඉන්කම් එකක්. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට Canva වගේම තව තියෙනවා. ඉතින් Trello, Snappa
Adobe Spark එක ඒ වගේම තමයි ඉතින් ඕගොල්ලන්ට Photoshop පුළුවන් නම් ඕගොල්ලන්ට Photoshop use කරන්න පුළුවන්. ඉතින් අර Photoshop තරම් ටිකක් අමාරු නැහැ ඇත්තටම මේ Canva එක. Canva එකේ පළවෙනි ටික, ඒ කියන්නේ පළවෙනියට ඇවිල්ලා ඕගොල්ලන්ට සතියක් දෙකක් ඕගොල්ලන්ට ඇවිල්ලා මේ Canva එක හරහා ඩිසයින් පාර්ට් එක හරියට ඉගෙන ගන්නවා නම් ඕගොල්ලන්ට හොඳ ගමනක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් මේ Canva එක use කරලා ඕගොල්ලන්ට POD business එකට, ඒ කියන්නේ print on demand business එකට ඕගොල්ලන්ට set වෙන්නත් පුළුවන්. Redbubble, Saasal, Teespin මේ වගේ platform වලට ඕගොල්ලන්ට design upload කරන්න පුළුවන්. ඒ වගේම තමයි Etsy හැම දැන් Etsy ලංකාවට නැහැ. ඉතින් කලින් කට්ටියට වුණත් Etsy පරණ account තියෙනම් ඕගොල්ලන්ට Etsy වල වුණත් print on demand කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට Canva එක පුරුදු වෙන්න. ඒ වගේම තමයි මේ Fiverr එක හරහා මේ Fiverr platform එකට ඇවිල්ලා ඕගොල්ලන්ට මේ Fiverr එකේ ඕගොල්ලන්ගේ හැකියාවට ගැලපෙන service එකක් දෙන්න පුළුවන්ද කියලා ඇවිල්ලා search කරලා බලන්න. එහෙම search කරලා බලලා ඕගොල්ලන්ට හැකියාව අනුව ඕගොල්ලන්ට service එකක් දෙන්න පුළුවන් නම් ඕගොල්ලෝ Fiverr එකේ profile එක හදලා ඒ වගේම තමයි gig එකක් දාලා පුළුවන් තරම් online ඉන්න, පුළුවන් තරම් social media හරහා promote කරන්න. ඔය ටික තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. ඉතින් Fiverr එකේ තව trips තියෙනවා. ඉතින් ඔය ටික තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. සියලු දෙනාම පරිස්සමෙන් ඉන්න. අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ශක්තිය, ධෛර්යය, වාසනාව සියලු දෙනාටම ලැබේවා කියලා එකසිතින්ම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම ජය වේවා.